හැබැයි උඹ කාටවත් කියන්න බෑ හොඳේ. මේ කටින් එක කෙල බිඳක් යන්නේ නෑ. ෂුවර්. මේකයි මචං ප්‍රශ්නේ හරිද? මං අර නෙතුට පොඩි අර ෆොටෝ වගයක් යවුවා ඕන්නේ නැති ටිකක්. ඔය ඉතින් උඹලා හිතන ජාතියේ ෆොටෝ ටිකක් නෙමෙයි බං. ඒ වුණාට චාටර් ෆොටෝ ටිකක් ඉතින්. දැන් ලව් එකත් නැවතිලානේ බං තියෙන්නේ. මට බයයි ඔය ගෑණි ඕක ලීක් කරයි කියලා. නෑ නෑ උඹ බය වෙන්න එපා. ඕක මුකුත් වෙන්නේ නෑ. මගේ හිතට පොඩි නිදහසක් බං උඹට කිව්ව එක. මං මේක කාටවත් කියන්නේ නෑ මචං ඈ. මැරුවත් කාටවත් කියන්නේ මොනවා කරන් මං නම් කාටවත් කියන්නේ නෑ මචං. සත්තයි ඇන්ට ෆොටෝ ටිකක් ලීක් කරගන්න යනවා කියහන්කෝ. නෑ සිරාවට මේ කිව්වනේ ඕකෙත් එක්ක යාළු වෙන්න එපා කියලා. ඔව් ඔව් අපේ ඇන්ට තමා. බලහන්කෝ කරගෙන තියෙන වැඩ. මල හත්ති හු. මම දැන් ඇන්ටලා දිහාට යන්නේ. නිපුන්ත තමුසේ නම් කාටවත් කියන්න එපා ඈ. පිස්සුද මල්ලි? ආයෙ ඉතින් ගඟේ මුහුදේ දැම්මා වගේ තමයි කාට කියන්නද බං? මොස්ද බං එහෙම ගියාම? ඇන්ට මල්ලේ ඇන්ට මල්ලේ මේ මොකද අර ෆොටෝ ටික කරගත්තේ? අර එක ටික ඩිලීට් කරගත්තද? ඒ උඹ කොහොමද ඒක දන්? මේ මොකක් හරි කේස් එකක් තියෙනවා නම් කියන්න බෑ. අපි ඕනි දෙයකට ඉන්නවා ඈ. උඹ මාරෙන් බං. උඹ ඌටත් කිව්වද? කමක් නෑ උඹ ඌටනේ කිව්වේ. උඹ අර නිපුන්තයාට කිව්වේ නෑනේ. ඕ ඌට කිව්වා නම් ගමම ගිනි තියනවා බං. උඹ ඌට කිව්වේ නෑනේ. කිව්වේ නෑනේ. ඔව් ඔව් මේ අපේ ගුණේ ඇන්ට මේ ඇන්ට ඔය ලීක් කරගත්තම මොනවාද බං? අපිටත් එක්ක ලැජ්ජයි ඈ චාටර් ඈ. මේ උපාලි ඔය මේ මූ ලීක්.